හැමෝටම සුබ දවසක්. ඉතින් ඔන්න අද මම හදන්න යන්නේ ගෙදර ඉතුරු වෙන බත් වලින් රසට දොඩල් එකක් හදාගන්න තමයි මම අද යන්නේ. ඉතින් එන්න බලා ගන්න කොහොමද මේක හදන්නේ කියලා. සීනි විතරයි අපි පාවිච්චි කරන්නේ. හකුරු පැණි කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් හිතුණු වෙලාවට මේක හදලා කන්න පුළුවන්. විනාඩි 25ක් 20ක් 30ක් උපරිමයයි. ඉතින් ඉක්මනින් හදා ගන්න පුළුවන්. බලමු අපි කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මුලින්ම අපිට මේකට වමනා කරන්නේ බත්. මම අද බාස්මති බත් එක තමයි අරගන්නේ. ඉතින් ඕගොල්ලන්ට කැමති බත් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. සම්බා නාඩු, සුදු කැකුළු, රතු කැකුළු ඕනම දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට වමනා කරනවා එන්සල් කරල් 4ක් විතර හොඳට තලා ගන්න. මේ විදියට තව අපිට සීනි ග්‍රෑම් 235ක් ඕනේ. ඉතින් 35ක් මම වෙන් කරගත්තා වෙනම අපිට කැරමල් එක හදා ගන්න. ඉතින් ඒකත් අපි පැත්තකින් තියමු. තව අපිට ඕනේ උකු මිටි පොල් කිරි කෝප්ප 2මාරක් මම අරගත්තා. තව අපිට කජු ටිකක් වමනා කරනවා. පස්සේ අපිට මේකට දාගන්න කජු බෑ ටිකකුත් වෙන් කරලා තියාගන්න. තව අපිට මේකට වමනා කරනවා තෙල් ටිකක්. ඉතින් තෙල් වමනා වුණොත් විතරයි තෙල් පාවිච්චි කරන්න වෙන්නේ දොඩල් එකට. නැතිනම් අපිට ට්‍රේ එකට ටිකක් ගා ගන්න වමනා කරනවා. ඒ වගේම අපේ ස්පැචූල් එකට අතට එහෙම වුණොත් ටිකක් පාවිච්චි කරනවා එච්චරයි. ඉතින් ලුණු ටිකක් වමනා කරනවා. ඉතින් මේ දේවලුත් ලෑස්ති කරගෙන බලමු මේක හදන්න. දැන් අපි එකටම අපේ දොඩල් එක දාන භාජනයට මේ විදිහට තෙල් ටිකක් ගා ගන්න ඕනේ. ඉතින් ඒකත් පැත්තකින් තියාගෙන අපි ඉක්මනින් දැන් අපේ බත් ටික මේ විදිහට ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. ඉතින් බත් එක මේ විදිහට දාලා අපි හදාගත්තු අපේ කිරි එකෙන් තමයි බත් එක හොඳට මේ විදිහට හඹර ගන්න ඕනේ. ඉතින් බත් එක සේරම මේ විදිහට අපි ටික දාලා අඹර ගමු. ඉතින් ගොඩාක් කෑලි නැති වෙන ගානටම මේක ගොඩක් අඹර ගන්න ඕනේ නැහැ. තැන් වල යාන්තමින් කෑලි තිබුණට කමන්නේ. මොකද මේක දොඩල් එකනේ. ඉතින් ඒවත් හැපෙද්දි 아무තම රසක් තියෙනවා. ඉතින් ගානකට මේක අඹර ගන්න. අපිට මේ වගේ පත්තක් වමනා කරනවා. ටික වෙලාවක් අපි හැඳි ගාති නැත්තම් අතරිදෙනවා. ඉතින් පොඩි සැහැල්ලු පත්තක් පාවිච්චි කරන්න. මුලින් අපි කැරමල් එක හදාගමු. මේ විදියට සීනි ටිකක් විසිරවලා දාගන්න. මේක ටිකක් මේ විදියට ටිකක් විසිරවලා අරින්න. එතකොට අපිට ඉක්මනින් මේක කර ගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදියට මේක යාන්තමට දිය වේගන ඉද්දි මේක ටිකක් දැන් මේ විදියට හැඳි ගන්න ඕනේ. ඉතින් ඉක්මනින් දැන් මේක පාට වෙනස් වෙනවා. ඉතින් ගොඩාක් කලුවට තිත්තරාට කර ගන්න එපා මේක. මේක නිසා පරිස්සමට ගින්දර පාලනය කරගන්න. ගින්දර හොඳට මඩු කරගන්න මේ විදියට පාට වෙනස් වුණාම. දැන් මෙන්න මේ විදියට එනවා. ඊට පස්සේ පෙන ගතියක් වගේ එනවා මේකේ. හොඳට බලා ගන්න. දැන් මෙන්න මෙතනදී ලිප් ඔෆ් කරන්න. ලිප් ඔෆ් කරලා ටිකක් මේ විදියට හැඳි ගන්න. දැන් මද රස්නේ වතුර ටිකක් අපිට වමනා කරනවා. ටිකක් රස්නේ වතුර පාවිච්චි කරන්න. ඉතින් වතුර අපි මේ විදියට ටික දාලා මේ විදියට දිය කරගමු මේක. ඉතින් අපේ වතුර කෝප්ප 3 කාලම මේකට දානවා දැන්. දාලා ඉතුරු සීනි ටිකත් මේකට දාලා මේක ටිකක් හොඳට උතුරව ගන්න ඕනේ. ඊට පස්සේ අපි අපේ අඹරගත්තු බත් ටික දාලා දැන් දිය කරගන්න ඕනේ මේකට. මේ විදියට ටික දාලා හොඳට දිය කරගන්න පැණි එකත් එක්ක. දැන් ඕගොල්ලෝගේ ලිප ඔන් කරන්න. මේ වෙලාවට මධ්‍යම ප්‍රමාණයේ ගින්දර තියාගන්න. හොඳට මේක මේ විදියට දිය කරගන්න. ඉතින් හොඳට මේ දොඩල් මිශ්‍රණය රත් වේගෙන ඉද්දි මේ කැට සේරම දිය වෙනවා. ඉතින් එක දිගටම මේ විදියට දැන් හැඳි ගා ගන්න ඕනේ.
ලුණු ටිකත් මම එකතු කරගන්නවා. දැන් හොඳට මිශ්‍රණය රත් වෙලා උඩට බුබුලු එනකන් හොඳට ඇඳි ගා ගන්න ඕනේ. දිගටම දැන් හොඳට රත් වෙලා තියෙන්නේ දොඩොල් එක. දැන් පරිස්සමෙන් ඇඟට එහෙම වීසි වෙනවා. මෙතනදී ගොඩාක් පරිස්සම් වෙන්න. ලෝදිය වගේ තමයි දැන් හැලුණොතින්. දැන් අපි කුඩු කරගත්තු අපේ එනසාල් ටික මෙතනදී එකතු කරගමු. ඉතින් ඒකත් දාලා හොඳට මේක දැන් හොඳට කලවම් කරගන්න. ඉතින් දැන් එකම දිගට මේක අපේ පදම එනතුරු ඇඳි ගා ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේක පියවරෙන් පියවර මේකේ පාට වෙනස් වෙනවා. ඉතින් ටික වෙලාවක් යද්දි මේකේ පාට වෙනස් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් හොඳට මේක දැන් ඇඳි ගන්න එක තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඇඳි ගාගෙන යද්දි ඔයගොල්ලන්ට තේරෙනවා අපේ මිශ්‍රණය මේ විදියට හැන්දත් එක්ක නිකන් කැරකෙනවා වගේ. ඉතින් එතකොට භාගයට හැදිලා තියෙන්නේ එහෙම වෙනවා නම්. ඉතින් දැන් තෙලුත් යාන්තමට පෑදීගෙන එනවා. ඉතින් මම තෙල් එකතු කරන්නේ නැහැ. ඒක නිසා තෙල් උනනවා. ඉතින් හොඳ පොල් කිරි දැම්මොත් අනිවාර්යෙන් මේ විදියට තෙල් එනවා. ඉතින් තෙල් ආවේ නැත්තම් විතරක් තෙල් තේ හැඳ දෙතුන් පාරකට එකතු කරගන්න. ඉතින් දැන් පාට වෙනස් වෙලා තියෙන්නේ නේද? ඔයගොල්ලන්ට පේනවනේ. දැන් අපේ මිශ්‍රණය පදම හරියාගෙන එන්නේ. ඉතින් ගොඩක් ලේසි මේක හදාගන්න. අර ටිකක් හැඳි ගන්න එක තමයි මේකේ වැඩකට කියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට. ඉතින් මේ වගේ භාජනයකින් හදනවා නම් මෙහෙම ඇලෙන්නේ නැතිව හදා ගන්න පුළුවන්. දැන් අපි ඇලුමිනියම් එකක වගේ හදනවා නම් ඔයගොල්ලෝ ටිකක් ඇලෙනවා. නමුත් පොල් තෙල් ටිකක් එහෙම එකතු කරනවා නම් ගොඩක් ඇලෙන්නේ නැතිව හොඳට හදා ගන්න පුළුවන්. හොඳට හැඳි ගා ගන්න. අඩිය එහෙම රොස් වෙන්න දෙන්න එපා. මේක තියලා කොහෙවත් යන්නත් එපා මෙතනින්. ඉතින් රොස් රහ ආවොතින් රස නැති වෙනවා මේ දොඩොල් එක. ඉතින් දැන් මේක එක තැනකට මේ විදියට එකතු වෙමින් දැන් මේ තියෙනවා. ඉතින් දැන් පදම හරි. අපි දැන් කජු ටික මේකට එකතු කරගන්නත් ඕනේ දැන්. ඔයගොල්ලන්ට පේනවද දැන් එක ගුලියකට මේක එකතු වෙන්න යන්නේ. ඒ කියන්නේ පදම හරි. දැන් අපි අපේ කජු ටික දාගමු. ඉතින් ඒකත් දාලා හොඳට කලවම් කරගන්න. ඉතින් අපේ ට්‍රේ එක දැන් තෙල් ගාලා ලෑස්ති කරලානේ තියෙන්නේ. ඉතින් ඒක නිසා අපි ඉක්මනින් දැන් මේක බාගමු. දැන් ලිපේ ගින්දර ඕෆ් කරලා තියෙන්නේ. මේ වෙලාවට ගින්දර තියාගන්න එපා. දැන් අපි ඉක්මනින්ම බාගමු මේක. ඉතින් මේක තුනී කරගන්න නිමාඩුව ගොඩක් මේක හයි වෙන්න කරන්නේ නැහනේ. ඉතින් කෙහෙල් කොලයකින් හරි ස්පැචුල එකකින් හරි මේක අපිට තුනී කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මේක මේ විදියට හදලා ඕගොල්ලොන්ට තියන්න පුළුවන් පහුවදාට කපා ගන්නත් පුළුවන්. ඉතින් මේක නිමුණට පස්සේ මම ඕගොල්ලොන්ට කපලා පෙන්නන්නම්. ඊට කලින් අපි අපේ කජු ටික තියලා මේක ලස්සන කරගමු. ඉතින් ගෙදර ඉතුරු වෙන බත් වලින් හිතුණු ගමන් හදලා ගන්න පුළුවන් කෑමක් මේක. ගෙදරට කවුරු හරි එනවා නම්
මේක අපිට හදන්න පුළුවන් ටක් කාලා පැයකට දෙකකට කලින් හැදුවනම් ඇති. ඉතින් හැමෝම රස බලන්න. ඔන්න මම දැන් කපලා පෙන්නන්නම් කෑල්ලක්. මේ බලන්නකෝ හොඳට තියෙනවා කළු දොඩොල් වගේමයි. ගොඩාක් රසයි කටේ තියවෙන ගානට තියෙනවා. ඉතින් පදම වරද්ද ගන්න නැතුව බලන්න අනිවාර්යෙන්ම. ඒ වගේම මාව subscribe කරලා නැති අයට මම ආරාධනා කරනවා මාව subscribe කරන්න කියලා. ඉතින් අලුත්ම මේ වගේ රසවත් වීඩියෝ එකක් එක්ක අපි ඉක්මනින්ම හම්බ වෙමු. Thank you.